අද මම මේ වීඩියෝ එක කරන දවස නොවැම්බර් 21. ඉතින් නොවැම්බර් මාසේ 7 වෙනිදා ලංකාවට විශේෂ දවසක්. මොකද්ද කිව්වොත් ජනාධිපති අනුර කුමාර දිසානායක මහත්තයා ශ්‍රී ලංකාවේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා 2026 සඳහා බජට් එක. බජට් එකක් කියන්නේ සාමාන්‍ය ජනතාවට බජට් එක ඉදිරිපත් කරන වෙලාවේදී සාමාන්‍ය දෙයක්, ඒ කියන්නේ එච්චර දැනෙන්නේ නැති දෙයක් වගේම නීත්‍යානුකූල බැඳීමක් තියෙන සෑම ව්‍යාපාරයකටම බජට් එක කියන්නේ ගොඩක්ම වැදගත් දෙයක්. සුළු පරිමාණ කුඩා පරිමාණ ව්‍යාපාරිකයෝ 2026 වර්ෂයේදී අනිවාර්යයෙන්ම වැට් එක සම්බන්ධයෙන් දැනුවත් වෙලා ඉන්න ඕනේ. ඒකට හේතුව බජට් එකෙන් වැට් එක සම්බන්ධයෙන් විශාල වෙනස් කිරීමක් කරලා තියෙනවා. ඉතින් මේ වෙනස් කිරීම මොකද්ද? ඒකෙන් ආර්ථිකයට වෙන බලපෑම මොකද්ද? ඒ වගේම ව්‍යාපාර වලට වෙන බලපෑම මොකද්ද කියලා මේ වීඩියෝ එකට ගිහිල්ලා අපි කතා කරමු. ඔක්කොම දන්නවනේ ශ්‍රී ලංකාව IMF එකේ ප්‍රෝග්‍රෑම් එකක් යටතේ තමයි ආර්ථිකය දුවන්නේ. රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ වචන වලින් කියනවා නම් අපි යන්නේ වැල් පාලමක. IMF එක කියන විදිහට අපි එයාලගේ නිර්ණායක වලට අනුව සාර්ව ආර්ථික කරුණු ළඟා කරගන්න යම් වැඩපිළිවෙළ යොදන්න වෙනවා. ඒ කියන්නේ වියදම අඩු කරගන්න ඕනේ, ආදායම් වැඩි කරගන්න ඕනේ. ඉතින් මේ දේ කරන ප්‍රධානම දේ තමයි බජට් එක. 2026 වර්ෂයේ අවසාන වෙනකොට ශ්‍රී ලංකාවේ ආදායම දළ දේශීය නිෂ්පාදනයට සාපේක්ෂව 15% වගේ මට්ටමක තියාගන්න ඕනේ. ඉතින් රජයේ ආදායම ගන්න ප්‍රධානම ක්‍රමය තමයි බදු ආදායම. 2026 වර්ෂයේ රජයේ බදු ප්‍රතිපත්තියේ ගේම් චේන්ජින් මොමන්ට් එක තමයි වැට්. වැට් සඳහා දැනට ලියාපදිංචි සීමාව තියෙන්නේ කෝටි 6යි. ඒ කියන්නේ මිලියන 60යි. හැබැයි 2026 වර්ෂයේ අප්‍රේල් 1 වෙනිදා ඉඳන් මේ ගාණ අඩු කරනවා මිලියන 36කට. ඒ කියන්නේ කෝටි 3යි ලක්ෂ 60කට. අවම වශයෙන් මාසිකව ලක්ෂ 30ක සේල් එකක් කරන කෙනෙක් අනිවාර්යයෙන්ම වැට් වලට රෙජිස්ටර් වෙන්න ඕනේ. ඉතින් මේක සුළු පරිමාණ සහ කුඩා පරිමාණ ව්‍යාපාරිකයන් අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕන දෙයක්. වැට් කියන්නේ භාණ්ඩයක් මිලදී ගන්න කෙනා ගෙවන, එහෙම නැත්නම් අවසාන පාරිභෝගිකයා ගෙවන බද්දා. මේක නිසා රජයේ පැත්තෙන් මේක වක්‍ර බද්දක් වගේම පාරිභෝගිකයාට ඍජුවම දැනෙනවා. ඒක නිසාම 2026 වර්ෂයේ අනිවාර්යයෙන්ම බදු නිසා භාණ්ඩවල මිල ඉහළ යන්න පුළුවන්. ඇයි රජය මේ වගේ තීරණයක් ගත්තේ කියලා අපි කතා කරොත් එහෙම 2028 දී ලංකාව ISB සහ ද්විපාර්ශ්වික බහුපාර්ශ්වික ණය එකඟතාවලට අනුව ගෙවන්න සිද්ධ වෙනවා. ආසන්න වශයෙන් 2028 වර්ෂය තුල ඇමරිකන් ඩොලර් බිලියන 3.25ක් වගේ ප්‍රමාණයක් ගෙවන්න වෙනවා. රජයට මෙතනදී රජයේ පුනරාවර්තන සහ ප්‍රාග්ධන වියදම් වලට වියදම් කරන්න සිද්ධ වෙනවා. විදේශ සංචිතය භාවිතා කරන්නේ නැතුව උද්දමනයට බලපෑමක් වෙන්නේ නැති විදිහට මුදල් අච්චු ගැස්සීමකින් තොරව මොකක් හරි ක්‍රියාමාර්ගයක් හොයාගන්න. ඉතින් ඒකට හොඳම විසඳුම තමයි රජයේ බදු ආදායම වැඩි කරගන්න එක. මොකද බදු ආදායම කියන්නේ රජයට ඉක්මනින්ම පාලනය කරගන්න පුළුවන් දෙයක්. ඉතින් මේ දේ දිගුවක් විදිහට තමයි රජය මේ ගේම් චේන්ජින් වැට් ස්ට්‍රක්චර් එක වෙනස් කරලා තියෙන්නේ. කවුරු හරි කෙනෙක් වැට් වලට රෙජිස්ටර් වෙලා වැට් ගෙවන්න නැතුව හිටියොත් රජයේ IRD එකට පුළුවන් වෙනවා. එහෙම නැත්නම් ඉන්ලන්ඩ් රෙවිනියු ඩිපාර්ට්මන්ට් එකට පුළුවන් ගෙවිය යුතු සම්පූර්ණ ප්‍රමාණයට අදාළව ප්‍රසන්ටේජ් එකක් විදිහට දඩුවම් පමුණුවන්න. මේ සිදු කරපු දේත් එක්ක වාසි අවාසි දෙපැත්තම තියෙන්න පුළුවන්. වාසි ගත්තොත් එහෙම රජයට අනිවාර්යයෙන්ම බලාපොරොත්තු වෙන ආදායම් මිලක් වලට යන්න පුළුවන් වෙනවා. රජයත් ව්‍යාපාරයත් අතර තියෙන විනිවිදභාවය එහෙම නැත්නම් ට්‍රාන්ස්පරන්සි එක ගොඩක් දුරට වැඩි වෙන්න පුළුවන්. මොකද ගොඩක් සුළු පරිමාණ කුඩා පරිමාණ ව්‍යාපාරිකයෝ ගිණුම් කරන ක්‍රියාවලිය සිදු කරන්නේ මැනුවලි, එහෙම නැත්නම් තුන්වෙනි පාර්ශවයක් කරා. ඉතින් වැට් වලට සුදුසුකම් ලැබපුවාම ඔවුන්ට සිද්ධ වෙනවා වැට් රිටර්න් සබ්මිට් කරන්න, ටැක්ස් ඉන්වොයිස් දෙන්න. ඉතින් මේ වගේ ගිණුම් කරන ක්‍රියාවලිය ටිකක් සංකීර්ණ වෙනවා. තුන්වෙනි පාර්ශවයක විශේෂඥ සහායත් ලබා ගැනීමට සිදු වෙනවා. එතනදී ඔවුන්ට පැන නගිනවා ගිණුම් කරන පද්ධතියක, එහෙම නැත්නම් ගිණුම් කරන මුදුකාංගයක අවශ්‍යතාවය. ගිණුම් කරන පද්ධතියක් ස්ථාපිත කරාට පස්සේ ආදායම් වියදම් සටහන් කිරීමේ නිර්වද්‍යතාවය ඉතා වැඩි වෙනවා. නිවැරදි ගිණුම් කරන ක්‍රියාවලිය බලා ගන්න රජයට පුළුවන් වෙනවා වගේම ව්‍යාපාරයත් රජයත් අතර තියෙන විනිවිදභාවය මේක නිසා වැඩි වෙනවා. මේකෙන් ගොඩක් ඉන්ෆෝමල් බිස්නස් ෆෝමල් තත්ත්වයට ගන්න රජය ගත්ත උත්සාහයක් කියලත් අපිට කියන්න පුළුවන්. හැබැයි මේකේ තියෙන අනෙක් විශේෂ කාරණාව තමයි මූලික අවධියේදී අමතර පිරිවැරක් දාන්න ඕන නිසා පිරිවැය වැඩිවීමත් සේල්ස් මාජින් එකේ අඩුවීමත් නිසා ව්‍යාපාරවලට ආර්ථික වශයෙන් අපහසුතාවලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ව්‍යාපාරයේ තියෙන පේපර් වර්ක්ස් ටික වැඩි වෙනවා. වැට් පිළිබඳ තොරතුරු ඒ ආශ්‍රිත දැනුම ව්‍යාපාරිකයා දැනගෙන ඉන්න ඕන නිසා ඔහු ඒකට වැඩිපුර කාලයක් යොදා ගන්න පුළුවන්. ඒක නිසා ව්‍යාපාරය සඳහා යොදන්න තියෙන ඔහුගේ කාලය අඩු වෙනවා වගේම ඔහුගේ මානසික සෞඛ්‍ය උනත් පිරිහෙන්න පුළුවන්. මේකෙන් සුළු පරිමාණ ව්‍යාපාර කඩා වැටිලා විරක්කියාව
ගොඩක් වැඩි වෙන්න පුළුවන්. මේක සුළු පරිමාණ කුඩා පරිමාණ ව්‍යාපාරිකයන්ට රජය දුන්න පුංචි කනේ පාරක්ද කියන දේ අපිට හිතන්න පුළුවන්. මොකද පුංචි මාජින් තියාගෙන ව්‍යාපාර කරන ව්‍යාපාර මේ දේට ඇඩ්ජස්ට් වෙන්න විශාල කාලයක් යනවා වගේම ලොකු ආර්ථික අවදානමක් ගන්න සිද්ධ වෙනවා මේ දේත් එක්ක. ඒ වගේම මහා පරිමාණ ව්‍යාපාරවල දැනටමත් වැට් වලට අනුගත වෙලා ඉන්න නිසා ඔවුන්ට මේ දේ ලොකුවට දැනෙන්නේ නැහැ වගේම වෙළඳපොළ ඒකාධිකාරයක් ඇතිවීමේ ප්‍රධාන සන්ධිස්ථානයක් මේක වෙන්න පුළුවන් මේ පුංචි සුළු පරිමාණ ව්‍යාපාර ආර්ථික අවදානමකට ලක්වීම. රජය මේ තීරණය අරගෙන තියෙන්නේ වැට් වලට රෙජිස්ටර් වෙච්ච කම්පැනියේ සාමාන්‍ය කඩේ බඩු මිල එක සමානයි කියන පදනම මත ඉඳගෙන. හැබැයි මෙතනදී මහා පරිමාණ ව්‍යාපාරිකයන්ට 100%ක්ම වාසිදායක වෙන විදිහට මේ තීරණය ගත්ත නිසා සුළු පරිමාණ ව්‍යාපාරික අදහස් විමසුවාද යන්න වග ප්‍රශ්නාර්ථයක් ඉදිරි වෙනවා. ඉතින් දෙසැම්බර් මාසේ මුල මුදල් අමාත්‍යාංශයට අදාළව වැය ශීර්ෂය පාර්ලිමේන්තුවේ විවාද කරනවා. ඉතින් ආණ්ඩුවට කොහොමත් 3/2 බලය තියෙන නිසා අයවැය කොහොමත් සම්මත කරගන්නවා. ඉතින් එදාට අපිට බලා ගන්න පුළුවන් පාර්ලිමේන්තුවේ පක්ෂ විපක්ෂ අදහස් මේකට වාසිදායක සහ අවාසිදායක වෙන විදිය අපි බලාගෙන ඉමු. මේක ඉස්සරහට මොන වගේ වෙනස්කම් වේද කියලා. ඉතින් මේ වගේ අප්ඩේට්ස් දැනගන්න අපිත් එක්ක එකතු වෙන්න කියන ගමන්ම ඉතින් ඔයාලත් රජය ගත්ත මේ තීරණේ හොඳද නරකද කියලා පහලින් කමෙන්ට් කරන් යන්න. හරි. ඉතින් එන්නම් සුබ දවසක්.